Good morning ළමයි හැමෝටම. කොහොමද ඔයාලට ලස්සන දවසක් කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ළමයි මං අද ඔයාලට කියන්න ආවේ එදා මං වීඩියෝ එකක් දාලා තියෙනකොට ඔයාලා මගෙන් අහලා තිබුණා ඇයි ඒජන්සි තැන කියන්නේ නැත්තේ කියලා. ඒජන්සිය නම මොකද්ද කියලා කියන්නේ නැත්තේ කියලා දාලා තිබුණා. අද මං ඔයාලට ඔෆිස් එකේ ඇතුලේ ඉන්න මිස් කෙනෙක්ගේ කොන්ටැක්ට්ස් නම්බර් සමගම ඔෆිස් එක තියෙන්නේ කොහෙද කියලා කියන්නම්. ඉතින් ඔෆිස් එක ඇතුලේ ඉන්නවා දිල්කි කියලා මිස් කෙනෙක්. හරිම හොඳ මිස් කෙනෙක්. ඉතින් ඒ මිස් හරිම හොඳයි. මට මුලින්ම එයාට thanks කරන්න ඕනේ. මොකද මම ගියපු වෙලාවේ අර අනිත් ඒජන්සි වල වගේ මම රස්තියාදු කරේ නැහැ. මගේ ඩීටේල්ස් ටික අරගෙන මට ඉක්මනට මගේ වැඩ ටික කරලා මාව ඉක්මනට එව්වා. ඉතින් පැයක්වත් ගියේ නැහැ. ඉතින් ඒකට ඔයාට ගොඩක්ම ස්තුතියි දිල්කි මිස්. ඒ වගේම ඔයාලත් ඔෆිස් එකට ගිහිල්ලා දිල්කි මිස් හම්බෙලා වැඩ ටික කරගන්න ඉක්මනින් ඔයාලට ඕන විදිහට කරලා දෙයි. මං කියන්නම් ඔෆිස් එක තියෙන්නේ කොහෙද කියලා. මුලින්ම කියන්නම් ඔෆිස් එකේ නම මොකද්ද කියලා. ඔෆිස් එකේ නම තමයි ලලිතා විදේශ රැකියා ආයතනය. ඔෆිස් එක තියෙන්නේ කුරුණෑගල උසාවියට මෙහා පැත්තේ වාහන පාර්ක්‌යක් ගාව පළවෙනි තට්ටුවේ පළවෙනි බිල්ඩින් එකේ දෙවෙනි තට්ටුව. ඉතින් එතෙන්ට ගිහිලා ගියපුවාම ඔයාලට හොයාගන්න ලේසි. ලලිතා විදේශ රැකියා ආයතනය කියලා බෝඩ් එකක් ලොකුවට දාලා තියෙනවා. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඔෆිස් එකේ දිල්කි මිස් කවුද කියලා දැන් අඳුනගෙන දිල්කි මිස්ට කියලා ඔයාලගේ වැඩ ටික ඉක්මනින් ඉවර කරගන්න. ඔයාලටත් ආස හිතෙයි, ඔයාලට සතුටු හිතෙයි. ඔයාලගේ හීන හැබෑ කරගන්න නම් ඔයාලා එතෙන්ට ගිහිල්ලා දිල්කි මිස් හම්බ වෙන්න. එහෙනම් යාළුවනේ කොන්ටැක්ට්ස් නම්බර් ටික මම දාන්නම්. උවමනා කට්ටිය දිල්කි මිස්ගේ නම්බර් එක අරන් එයා කොන්ටැක්ට් කරගෙන එයාලට කෝල් එකක් දෙන්න. ඉතින් යාළුවනේ ගිහින් එන්න බායි හැමෝටම ආදරේ. Thank you.